ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න චෙප් ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඕගොල්ලොත් එක්ක ඉතාමත් වැදගත් වෙන කාරණයක් තමයි කතා කරන්න යන්නේ. ඒ තමයි French Cassical 17 මෙනු එකක් ගැන කතා කරන්න යනවා මේ වීඩියෝ එක හරහා. මේ වීඩියෝ කරන්න හේතුව තමයි ඔයා කවදා හරි දවසක යුරෝප් වගේ රටකට යන්න හිතන් ඉන්නවා නම් එහෙම නැත්නම් කැනඩා, ඕස්ට්‍රේලියා වගේ, ජපාන්, සිංගප්පූර් වගේ රටකට යන්න හිතන් ඉන්නවා නම් ඔයාට අනිවාර්යෙන් වැදගත් වෙනවා මොකද්ද මේ 17 course එක කියන්නේ? මොකද්ද courses වලට කියන නම්? ඒ courses වලට දාන්න පුළුවන් ඩිෂ් මොනවද? ඒ වගේ සරල ආකාරයෙන් මට පුළුවන් විදියට මම ඕගොල්ලොත් එක්ක කතා කරන්න යනවා මේ වීඩියෝ එක හරහා. ලංකාව නම් මම හිතන්නේ ඕගොල්ලන්ට 17 course එකක් ඔයාට දෙන්න අවස්ථාවක් උදා වෙයි කියලා. මොකද ලංකාවේ 17 course එකක් දෙනවා කියන්නේ ලොකු cost එකක් යනවා. හොඳ 5 star hotel එකක තමයි 17 course මෙනු එකක් දෙන්නේ. සාමාන්‍ය බුෆෙට් තියෙන හොටෙල් වල 17 course කොහොමත්ම දෙන්නේ නැහැ. ඒ නිසා ඔයා කවදා හරි දවසක හොඳ රටකට යන්න හිතන් ඉන්නවා නම් ඔයාට අනිවාර්යෙන් වැදගත් වෙනවා මොකද්ද මේ 17 course මෙනු එක කියන්නේ කියලා දැනගෙන ඉන්න එක. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා චෙප් ස්ටයිල් YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් නරතු පාට බටන් එක ක්ලික් කරලා දැන් subscribe කරන්න. ඔයාලගේ යාළුවොත් අනිවාර්යෙන් මේ වගේ වීඩියෝ බලන්න කැමති ඇති. එයාට බලන්න share කරන්න. අමතක නොකර මේ වීඩියෝට like එකක් දාන්න. මම ඕගොල්ලන්ගේ මේ වීඩියෝට like 100ක් බලාපොරොත්තු වෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් like 100 කම්ප්ලීට් කරලා දෙන්නම. මම හැමදාම කියනවා වගේ චෙෆ් කෙනෙක් කියන්නේ කෑම හදන එක විතර නෙමෙයි. වට ගොඩාක් දේවල් තියෙනවා මේ ක්ෂේත්‍රය තුල ඉගෙන ගන්න. ඒ දේවල් තමයි මම දන්න සිංහලෙන් ඔයගොල්ලොත් එක්ක සරල ආකාරයෙන් අරන් එන්නේ. සාමාන්‍යයෙන් 17 course menu එකක් දෙන්නේ අපි guest ක්‍රිස්මස් එකකට, හැලෝවින් නයිට් එකට, එහෙම නැත්නම් මිඩ්නයිට් එකකට, 31st නයිට් එකේ ඒ වගේ ස්පෙෂල් ඉවෙන්ට් එකකට තමයි French Cassical 17 මෙනු එකක් දෙන්නේ. ගෙස් කෙනෙකුට අපි courses 17ක් අපි සර්ව් කරනවා 9ම තියෙනවා වගේ. ඒ නිසා එක course එකකට ග්‍රෑම් 100ත් 150ක් විතර වගේ portion එකක් තමයි අපි ගෙස් කෙනෙකුට සර්ව් කරන්නේ. මොකද courses 17ක්ම තියෙනවා. අපි හැම course එකක්ම main course portion දුන්නොත් 17 වෙනි course එකත් ගෙස් සමහරට ගෙස්ගේ බඩ පිරලා තියෙයි. එහෙම නැත්නම් ගෙස් නැගිටලා ගිහිලා තියෙයි. බඩජාරි ගෙස් කෙනෙක් හිටියොත් ඒකත් කාලා තවත් කයි. ඒ වගේ දේවලුත් වෙන්න පුළුවන්. French Cassical 17 course එකේ පළවෙනිම course එක තමයි appetizer එක. appetizer වලට අපිට දෙන්න පුළුවන් sandwich දෙන්න පුළුවන්, cutlet දෙන්න පුළුවන්, nugget දෙන්න පුළුවන්, starter එකක් දෙන්න පුළුවන්. ඒ වගේ පොඩි item එකක් ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. ඉතාමත්ම පොඩි ප්‍රමාණයේ. ඊට පස්සේ දෙවෙනි course එක තමයි potage. මං කියන සමහර වචන pronunciation වැරදි වෙන්න පුළුවන්. මොකද මේවා French නම් මට French pronounce කරන්න පොඩ්ඩක් අමාරුයි. දෙවෙනි course එක තමයි potage. potage කියන්නේ soup එක. ඕගොල්ලන්ට soup එක කැමති දෙයක් දෙන්න පුළුවන්. ඒකත් ඉතාමත්ම පොඩි ප්‍රමාණයක් non veg, veg ඔයාලට කැමති soup එකක් දෙන්න පුළුවන්. තුන්වෙනි course එක තමයි off. off කියන්නේ egg වලට. egg වලට අපිට දෙන්න පුළුවන් boil egg දෙන්න පුළුවන්, poached egg දෙන්න පුළුවන්, steam egg දෙන්න පුළුවන්. off කියන්නේ egg course එකට. හතරවෙනි course එක තමයි farnices. farnices වලට අපිට දෙන්න පුළුවන් pasta දෙන්න පුළුවන්, rice item එකක් දෙන්න පුළුවන්. rice කියන්නේ garlic rice, onion rice, green peas rice. ඒ වගේ කැමතියක් දෙන්න පුළුවන් හතරවෙනි course එකට. ඊට පස්සේ පස්වෙනි course එක තමයි fishons. fishons කියන්නේ fish එක. fish වලට දෙන්න පුළුවන්, grill fish දෙන්න පුළුවන්, smoke fish දෙන්න පුළුවන්, fried fish දෙන්න පුළුවන්, fish and chips දෙන්න පුළුවන්. ඔයාලට කැමති fish එකක් දෙන්න පුළුවන්. පස්වෙනි course එක විදිහට. ඊට පස්සේ හයවෙනි course එක තමයි entree course එක. entree course එක කියන්නේ main course එක. entree course එකට අපිට main course එකට අපිට දෙන්න පුළුවන් chicken, meat, beef, lamb ඒ වගේ කැමති meat item එකක් දෙන්න පුළුවන් with sauce එක. හත්වෙනි course එක තමයි sorbat. sorbat කියන්නේ මේක rest course එක. දැන් courses 6ක් කාලේ ඉවරයි. පොඩ්ඩක් rest කරන්න අපිට guest දෙන්න පුළුවන් champagne දෙන්න පුළුවන්. එහෙම නැත්නම් cigar දෙන්න පුළුවන්. එහෙම නැත්නම් flavor ice දෙන්න පුළුවන්. ඒක හත්වෙනි course එක. ඊට පස්සේ අටවෙනි course එක තමයි reveals. reveals කියන්නේ big meat portion. ඒ කියන්නේ rack item. lamb වෙන්න පුළුවන්, beef වෙන්න පුළුවන්, එහෙම නැත්නම් pork වෙන්න පුළුවන්. ඒ වගේ big meat item portion කරලා උදාහරණයක් විදිහට ගත්තොත් lamb rib එක ඒ වගේ small portion එකක් දෙන්න පුළුවන් අටවෙනි course එක විදිහට. නවවෙනි course එක තමයි roti. roti කියලා කියන්නේ oven item එකක්, roasted item එකක්. roti කියලා කියන්නේ jungle meat item. උදාහරණයක් විදිහට ගත්තොත් turkey, deer ඒ වගේ meat වල තමයි roti කියන්නේ. ඒ වගේ roasted jungle meat item වලට තමයි roti කියලා කියන්නේ. 10වෙනි course එක තමයි legumes. legumes කියන්නේ vegetable, grill vegetable, boiled vegetable, steamed vegetable, එහෙම නැත්නම් ratatouille ඒ වගේ කැමතියක් දෙන්න පුළුවන් ඔයාලට vegetable විදියට. 11වෙනි course එක තමයි salad. ඔයාලට කැමති salad එකක් දෙන්න පුළුවන්. මං කිව්වා වගේ ලොකු portion නෙමෙයි, ඉතාලම කුඩා ප්‍රමාණයේ portion 11වෙනි course එක විදියට. 12වෙනි course එක තමයි cold buffet. cold buffet වලට අපිට දෙන්න පුළුවන් ham, salami, prawns cocktail ඒ වගේ දේවල් දෙන්න පුළුවන්.
12 වෙනි කෝස් එක විදිහට. 13 වෙනි කෝස් එක තමයි අන්තරමෙත්. අන්තරමෙත් කියන්නේ ඩෙසර්ට් එක. ඩෙසර්ට් එක විදිහට දෙන්න පුළුවන්. අයිස්ක්‍රීම් දෙන්න පුළුවන්. 14 වෙනි කෝස් එක තමයි සවරි. පැන්කේක් දෙන්න පුළුවන්. වොෆල්ස් දෙන්න පුළුවන්. ටෝස්ට් බ්‍රෙඩ් දෙන්න පුළුවන්. සවරි වලට. 15 වෙනි කෝස් එක තමයි චීස්. චීස් වලට අපිට දෙන්න පුළුවන්. ඉංග්‍රීසි චීස් දෙන්න පුළුවන්. නට් අයිටම් දෙන්න පුළුවන්. කැෂු නට්, පීනට් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් කැකර් අයිටම් දෙන්න පුළුවන්. ඒ වලින් කැමති දේක් ඔයාලට දෙන්න පුළුවන් චීස් වලට. 16 වෙනි කෝස් එක තමයි ඩෙසර්ට්. ඩෙසර්ට් වලට අපිට දෙන්න පුළුවන් ෆුඩ් කට් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට නට් අයිටම් දෙන්න පුළුවන්. ඒ දෙකෙන් කැමතියක් ඔයාලට 17 වෙනි කෝස් එක විදිහට දෙන්න පුළුවන්. අන්තිම කෝස් එක තමයි 17 වෙනි කෝස් එක තමයි බෙවරේජ්. බෙවරේජ් වලට අපිට දෙන්න පුළුවන් ටී නැත්නම් කොෆි දෙන්න පුළුවන් අපිට. මේ වීඩියෝ එක හරහා මම ඔයගොල්ලොත් එක්ක ඉතාමත් සරල ආකාරයෙන් කතා කරුවා. මොකද්ද මේ ෆ්‍රෙන්ච් කැසිකල් 17 මෙනු එක, මොකද්ද දෙන්න පුළුවන් මෙනු මොනවද? ඒ වගේ සරල ආකාරයෙන් මම ඔයගොල්ලොත් එක්ක කතා කරුවා. මේ වීඩියෝ එක හරහා ඔයාලා යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාලාම යන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාලා යන්න. ඔයාලත් මේ වගේ අලුත් දෙයක් ඉගෙන ගන්න ආස නම් ඒ මොනවද ඉගෙන ගන්න ආස කියලා පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා චෙෆ් ස්ටයිල් YouTube channel එක හරහා. ඔයා channel එක අලුත් නම් රතු පාට බටන් එක ක්ලික් කරලා දැන් subscribe කරන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හැම වෙනකම් මම ගිහින් දෙන්නම්. මම චෙෆ් මිලන්.